සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ, පින්කෝ AB ගෙන් අද ඔයාලට ඇඩ් ක්ලික් කරලා කොහොමද මුදල් උපයන්නේ කියලා තවත් සයිට් එකක් අරගෙන ආවේ. ඒ තමයි Earn Bitcoin. ඉතින් මේකේ කොහොමද වැඩ කරලා මුදල් උපයන්නේ කියලා A to Z කියලා දෙන්නම්. ඉතින් අපි මේකේ වැඩි කතා නැතුව ඉස්සෙල්ලාම මේක ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්න මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරාම මෙන්න මේ වගේ තැනකට එනවා. මෙන්න මේ වගේ තැනකට ආවට පස්සේ මෙන්න මේ තියෙනවනේ රෙජිස්ටර් කියලා තැනක්. මෙන්න මේ රෙජිස්ටර් කියන එක ක්ලික් කරනවා. රෙජිස්ටර් කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතෙන්ට යූසර් නේම් එකක් දාන්න ඕන. අපි ඒකට දානවා යූසර් නේම් එකකුත් දාලා ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එකක් දාන්න ඕන. ඊමේල් ඇඩ්‍රස් එක දාලා අපි මෙතෙන්ට දාන්න ඕන පාස්වර්ඩ් එකක්. ඊට පස්සේ අපි I am human කියන එක ක්ලික් කරන්න ඕන. I am human එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මේකේ කියනවා select every item used to communicate කියලා. communicate කියලා අපි ඒකට තියෙන මෙන්න මේක තමයි ඒකට ගැලපෙන අදහස. මේ ක්ලික් කරා එන්න එක වෙරිෆයි කළා. වෙරිෆයි කරාට පස්සේ මෙන්න මේ වගේ කොළ පාටින් හරි ලකුණක් ලකුණු වෙනවා. ඊට පස්සේ කොන්දේසි වලට එකඟයි කියලා මෙන්න මේ ඉස්සරහින් තියෙන කොටුව ක්ලික් කරනවා. ඒක ටික් කරාට පස්සේ පල්ලෙහාට අරන් ගිහිල්ලා මෙන්න මේ රෙජිස්ටර් කියන එක ක්ලික් කරනවා. එකේ බලන්න කියනවා, ස්පෑම් එකේ බලන්න කියලා තමයි කියන්නේ. අපි ඒක ගිහිල්ලා මේක ඉස්සෙල්ලාම වෙරිෆයි කරගෙන ඉමු. මෙන්න බලන්න ඇවිල්ලා තියෙනවා Earn Bitcoin එකෙන් මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. අපි ඒක ක්ලික් කරලා බලමු. Right. මෙන්න activate your Earn Bitcoin account කියලා තියෙනවා. මේකේ මගේ නම දාලා thank you කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේ activate account කියලා තියෙනවනේ. activate account කියන එක ක්ලික් කරනවා. ඔන්න යාළුවනේ ලොග් වුණාට පස්සේ මෙන්න මේ වගේ ස්ථානයකට එනවා. දැන් මෙතන මෙන්න බලන්න ඉස්සෙල්ලාම තියෙනවා මගේ නම සාන්ත 123 කියන එක. ඊට පස්සේ account balance එක තියෙනවා. මෙතන දැන් බිංදුවයි කියලා තියෙන්නේ. මේ මෙතන coin value එක තියෙනවා. මෙතනින් සම්පූර්ණම විස්තර ටික තියෙනවා. මෙන්න මේ වගේ ඒවා මේවා ක්ලෝස් කරලා දාලා දැන් ඔයාට තියෙන්නේ මෙන්න මේ මෙතන earn coins කියලා තියෙනවනේ. Earn coins එකට ගිහිල්ලා මෙතන තියෙනවා යාළුවනේ පර්සෙට් කියලා තියෙනවනේ මේ පර්සෙට් එකක්. මේක විනාඩි 5න් 5ට අපිට ලබා දෙන කොයින්ස්. මේක ඩේලි බෝනස් එක හැමදාම අපිට එක දවසක් එක දවසට එක සැරයක් ලබා දෙන එක. මෙතනින් තමයි ඇඩ් ටික ක්ලික් කරන්නේ. මෙතන වීඩියෝස් තියෙනවා, ඒ වගේම මෙතන ෂෝට් ලින්ක් තියෙනවා, ඒ වගේම මෙන්න මෙතනින් චැලෙන්ජස් කියලා තියෙනවා. මං ඒවා ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. ඉස්සෙල්ලාම අපි බලමු මෙන්න මේ පෝසෙට් කියන එක ක්ලික් කරලා. මෙන්න මේ roll now GRAB jackpot කියලා තියෙනනේ. අන්න ඒක ක්ලික් කරමු. මේක ක්ලික් කරාට පස්සේ මෙන්න ඒක ක්ලික් කරාට පස්සේ එනවා මෙන්න මේ වගේ රූප ටිකක්. යාළුවනි මෙන්න මේ වගේ රූප ටිකක් ආවම අඩුවෙන්ම තියෙන රූපේ තමයි ක්ලික් කරන්න ඕන. මේ ටික ඔක්කොම සමානයි. ඊට අමතරව තියෙන අඩුම එක තමයි මෙන්න මේක. මෙන්න මේක ක්ලික් කරනවා. මේ ක්ලික් කරාට පස්සේ අන්න වෙරිෆිකේෂන් කම්ප්ලීට් කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ press and win කියලා තියෙන press and win කියන එක ක්ලික් කරනවා. මෙන්න බලන්න 76384ක් ආවා. මේක අපිට ඊට පස්සේ හම් වෙනවා කොයින් පහක්. මෙතන යාළුවනේ තව කියන්න ඕන මෙන්න මේ විනාඩි 5න් 5ට එන එකේ මෙන්න මේ එකේ ඉඳන් 89999ට පහක් හම් වෙනවා කොයින්ස්. මේක මෙතන 90000 ඉඳන් 94999ට කොයින්ස් 8ක් හම්බ වෙනවා. මෙතන 95000 ඉඳන් 99499 වැටුනොත් කොයින්ස් 12ක් හම්බ වෙනවා. ඒ වගේම 99500 ඉඳන් 99996 දක්වා වැටුනොත් 18ක් හම්බ වෙනවා. 99998ට වැටුනොත් 80ක් හම්බ වෙනවා. ඒ වගේම ජැක්පොට් එක 99999 ආවොත් අපිට හම්බ වෙනවා කොයින්ස් 20000ක්. මේක අපි විනාඩි 5න් 5ට ගහලා කොයි වෙලාවක හරි වැටෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි නැවත මෙන්න මේ earn coins කියන එක ක්ලික් කරලා ඊට පස්සේ මේ daily bonus එක ක්ලික් කරනවා. Daily bonus එක ක්ලික් කරන් මේ පල්ලෙහාටම ගිහිල්ලා මේ තියෙනවනේ claim daily bonus here කියලා, අන්න එතන ක්ලික් කරනවා. මේ ක්ලික් කරාම යාළුවනේ පළවෙනියටම හම් වෙනවා කොයින්ස් 10ක් මේ වගේ. මෙන්න මේ කොයින්ස් 10 අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ සක්සස් කියලා වැටුණාට පස්සේ මේක ක්ලෝස් කරලා දානවා. මේක යාළුවනේ දවසින් දවස එක එක එකතු වෙනවා. එක එක එකතු වෙනවා කියන්නේ අද 10යි, හෙට ක්ලික් කරාට පස්සේ 11ක් හම් වෙනවා. අනිද්දා ඊගාව දවසේ ක්ලික් කරොත් 12ක් හම් වෙනවා. ඒ වගේ දවසින් දවස වැඩි වෙලා 20 දක්වා මේකට ඇඩ් වෙනවා. 20න් පස්සේ හැමදාම 20 20 20 20 අපේ ඇකවුන්ට් එකට ඇඩ් වෙනවා. අපි ක්ලික් කරාට පස්සේ. ඒත් එක්කම කියන්න ඕන එක දවසක් හරි අමතක වුණොත් නැවතත් 10ට වැටෙනවා. ඔන්න බලන්න දැන් අපිට හම්බෙලා තියෙනවා ඇකවුන්ට් බැලන්ස් එක තියෙනවා කොයින්ස් 15ක් හම්බෙලා තියෙනවා. මෙතනින් ඩොලර් වැලියු එක තමයි මෙතනින් පෙන්වන්නේ. රයිට්. ඉතින් මම ඔයාට ඊගාවට පෙන්වන්නම් ඇඩ් එකක් ක්ලික් කරන්නේ කොහොමද කියලා. මේකේ තියෙනවා ඇඩ් 44ක්. දැන් මේ බලන්න තප්පර 60 ඒවා දෙකක් තියෙනවා. තප්පර 10 ඒවා එකක් තියෙනවා. මං ඔයාට ගොඩක් වෙලා යන හින්දා මේ තප්පර 10 එකක් ක්ලික් කරලා පෙන්වන්නම්. මෙන්න එතන please wait කියලා වැටුණා. please wait කියලා වැටිලා මෙන්න මේ වගේ නිල් පාටින් ඉරක් යනවා. මෙන්න මේ වගේ නිල් පාට ඉර ගිහිල්ලා ඉවර වෙලා රතු පාට වෙලා ඊට පස්සේ මේක කම්ප්ලීට් වෙනවා. කම්ප්ලීට් වුණාට පස්සේ මෙතන තියෙනවනේ verify that you are human කියලා, අන්න ඒක ක්ලික් කරනවා. මේක ක්ලික් කරාට පස්සේ අර ඉස්සෙල්ලා වගේම අඩුවෙන්ම තියෙන රූප මෙතනින් එක වගේ රූප තියෙන ඒවායින් අඩුවෙන්ම තියෙන රූප ඒක තෝරලා ක්ලික් කරන්න ඕන. මේ 1 2 3 1 2 මෙන්න මේ එක තමයි අඩුවෙන්ම. මෙන්න මේක ක්ලික් කරනවා. ඊට පස්සේ වෙරිෆිකේෂන් කම්ප්ලීට් වෙනවා. වෙරිෆිකේෂන් කම්ප්ලීට් වුණාට පස්සේ අපිට කොයින්ස් පහක් හම්බ වුණා. කොයින්ස් පහක් හම්බ වුණාට පස්සේ අපි මේ ටැබ් එක ක්ලෝස් කරලා දාන්න ඕන. ක්ලෝස් කරලා නැවත ඊගාවටත් අපිට දිගටම මෙන්න මේ ක්ලික් කරන් යන්න පුළුවන්. මං තව එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. බලන්න ටක් ගාලා එනවා. මේක ක්ලෝස් වුණා. මෙන්න මෙතන ක්ලික් කරා. අඩුම රූපේ තියෙන එක මෙන්න මේක ක්ලික් කරා. ඊට පස්සේ මේක කම්ප්ලීට් වුණා. අපි මේක ක්ලෝස් කරා. මං තව එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. මෙන්න බලන්න ප්ලීස් වේට් කියලා වැටුණා මෙන්න මෙතන. ඊට පස්සේ මෙන්න මේ වගේ දිගටම යනවා නිල් පාට ඉර, ඊට පස්සේ රතු පාට වෙලා මෙන්න මෙන්න ටක් ගාලා මේක. වෙරිෆයි වුණා. මේ බලන්න දැන් ඇකවුන්ට් එක 15ක් වෙලා තියෙනවා. දැන් මේ වගේ දවස ගානෙම දවසින් දවස වැඩි වෙනවා. මේකේ ලෙවල් එක මෙතන පෙන්වනවනේ, මෙන්න මේ ලෙවල් එක. මෙන්න මේ ලෙවල් එක වැඩි වෙන්න වැඩි වෙන්න ඇඩ් එන ප්‍රමාණෙත් වැඩි වෙනවා. අපිට ලබා දෙන බෝනස් ප්‍රමාණෙත් වැඩි වෙනවා. මං ඔයාට මගේ රියල් ඇකවුන්ට් එකට ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද මේකේ ඉතුරු වැඩ ටික කරන්නේ කියලා. හරි. ඔන්න මං දැන් මම වැඩ කරන ඇකවුන්ට් එකට ආවා. මේක තමයි මගේ වැඩ කරන ඇකවුන්ට් එක. ඔන්න බලන්න මගේ ඇකවුන්ට් බැලන්ස් එක තියෙනවා 21,165.99. එතකොට මගේ ලෙවල් එක තියෙන්නේ ලෙවල් 3. එතකොට බලන්න මම දැන් කියලා දුන්නා වගේ මෙතනින් දැන් මෙතන ෆස්ට් සෙට් එකත් අපි ක්ලික් කරලා බලමු නැවත වරක්. Roll now GRAB jackpot කියන එක ක්ලික් කරා. මෙන්න මෙතන ක්ලික් කරා. ඊට පස්සේ එන අඩුම රූපේ මොනවද කියලා බැලුවා. මෙන්න මේකේ විතරයි තියෙන අඩුවෙන්ම මෙන්න මේ ක්ලික් කරා. ඊට පස්සේ වෙරිෆිකේෂන් කම්ප්ලීට් වුණා. ප්‍රෙස් ඇන්ඩ් වින් කරා. මෙන්න බලන්න ඊට පස්සේ 5.1. දැන් අර පළවෙනියටම පහක් ආවට දශම එකක් වැඩි වෙලා තියෙනවා මගේ මෙන්න මේ ලෙවල් එක වැඩි වෙච්ච හින්දා. ඒක ක්ලෝස් කරලා මම ඊගාවට ඔයාලට කියලා දෙන්නම්. දැන් ඔයා දන්නවනේ මෙතන පෝසෙට් එක හරි ඩේලි බෝනස් එක හරි ඇඩ් ක්ලික් කරන එක හරි මම මේකෙත් මගේ එකෙත් තව ඇඩ් එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. මේ පොඩි එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විසිට් කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ප්ලීස් වේට් කියලා වැටෙනවා. ප්ලීස් වේට් කියලා මෙන්න මේ වගේ නිල් පාටින් ඉර ගිහිල්ලා රතු පාටින් අවසන් වෙලා මෙන්න මේ වගේ කම්ප්ලීට් වුණාට පස්සේ මෙන්න මේක verify that you are human කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරලා මෙන්න මේ අඩුම මේකෙන් 2යි මේකෙන් 3ක් තියෙනවා. ඒකෙන් හින්දා මේ එකක් ක්ලික් කරනවා. මේ ක්ලික් කරලා ආවට පස්සේ වෙරිෆිකේෂන් කම්ප්ලීට් වුණා. මෙන්න මට කොයින්ස් දෙකක් හම්බ වුණා. රයිට්. ඊට පස්සේ මෙන්න මේක ක්ලෝස් කරලා ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ වගේ වීඩියෝත් තියෙනවා. වීඩියෝ එක ක්ලික් කරලා පෙන්නන්නම්. මේ ඕන එකක් මේක තප්පර 8ක් තියෙනවා. මෙන්න මේ watch කියන එක ක්ලික් කරනවා. watch කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ මෙන්න මෙතන ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ බලන්න කවුන්ට් වෙනවා වීඩියෝ ප්ලේට් කියන එකේ තප්පර 4යි 5යි 6යි 7යි 8යි අන්න කම්ප්ලීට් වුණා. ඊට පස්සේ මෙන්න මෙතන ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අර වගේම අඩුම රූපේ තියෙන එක ක්ලික් කරනවා. මෙන්න මේක තමයි අඩුම එක ක්ලික් කරලා අන්න කම්ප්ලීට් වුණා. මට පොයින්ට්ස් දෙකක් හම්බ වුණා. ඒ වගේ මේ ඔක්කොම ක්ලික් කරලා අපිට ගන්න පුළුවන් තප්පර 8 ඒවා තමයි තියෙන්නේ. ඊට පස්සේ හරිම ලේසි. ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නම් මෙතනින් තියෙනවා ෂෝට් ලින්ක් කියලා තියෙනවා. මේ හැම එකක්ම කරන්න ගියොත් වෙලාව යන හින්දා මං ඔයාලට පෙන්නන්නම් මේ චැලෙන්ජස් කියන එකේ මොකද වෙන්නේ කියලා. මෙන්න මේ ඩේලි චැලෙන්ජස් කියන එක ක්ලික් කරනවා. දැන් මං අද දවසේ වැඩ කරපුවා දැන් විනාඩි පහෙන් පහට මම ක්ලික් කරපුවෙන් මම 9ක් ක්ලික් කරලා තියෙනවා. මේක 50ක්ම ක්ලික් කරොත් මට මේකෙනුත් හම් වෙනවා කොයින්ස් 7ක්. ඒ වගේම තමයි මම ඇඩ් ක්ලික් කරලා තියෙනවා 26ක්. එතකොට මේ 10ක් කම්ප්ලීට් වුණා නම් මේක ක්ලේම් එක ගන්න පුළුවන්. 20ක් කම්ප්ලීට් කරා නම් මෙතන ක්ලේම් එක ගන්න පුළුවන්.. ඒක හින්දා මේ දවසේ එන ක්ලේම් දවසේ එදාම ගන්න ඕනේ. ඒක නිසා අපි මෙන්න මේ වගේ ක්ලික් කරනවා. මේකෙන් කොයින්ස් දෙකක් හම්බ වෙනවා. මෙන්න ක්ලේම් කියලා තියෙනවා. මේ වගේ ඊගාව එකත් මේකත් ගන්නවා. ඒකේ කොයින්ස් තුනක් හම්බ වෙනවා. ඒ වගේම ෂෝට් ලින්ක් 30ක් කරා නම් මෙන්න මේ 40ක් හම්බ වෙනවා කොයින්ස්. ෂෝට් ලින්ක් 60ක් කරා නම් මෙතන 80ක් හම්බ වෙනවා. මේ වගේ එදිනෙදා තියෙන මේ ඔෆර් වෝල්ස් කියලා තියෙනවා. ඒවත් ක්ලික් කරා නම් මෙතනින් අපිට මේ කොයින්ස් ගන්න පුළුවන්. ඉතින් ඔයාට මම දැන් ඊගාවට කියන්නම්, ඔයාට මේකේ සල්ලි විඩ්‍රෝ කරගන්නත් ඕනේ. සල්ලි විඩ්‍රෝ කරන්න ඕනේ මෙන්න මේකේ විඩ්‍රෝ කියලා තියෙනවනේ. මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ විඩ්‍රෝ කියන එක ක්ලික් කරනවා. විඩ්‍රෝ කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට ගන්න පුළුවන් ක්ලික් කරාට පස්සේ මෙතන කියනවා please select your withdrawal method එක. අපිට withdrawal එක ගන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. මේ පේ එකට ගන්න පුළුවන්. එතකොට මේ C wallet එකට ගන්න පුළුවන්. ඩිරෙක්ට් අපිට LTC Doge වලට ගන්න පුළුවන් නැත්නම් ක්‍රිප්ටෝ වොලට් එකට ගන්න පුළුවන්. පේසෙට් එකට ගන්නවා නම් කොයින්ස් 2000න් මිනිමම් ගන්න පුළුවන්. මේ අනිත් ඒවාට ගන්නවා නම් ඊට වැඩියෙන් ගන්න ඕනේ. ඒක හින්දා මම ගන්නවා පේසෙට් පේ එකට. පේසෙට් පේ එකට මම විඩ්‍රෝ කරලා පෙන්නන්නම්. දැන් මෙතන බිට්කොයින් ගන්නෙ. අපිට ඕන නම් තව තියෙනවා මේ Ethereum, Litecoin, Bitcoin Cash, Dogecoin, Dash, Bit, Digibyte, Tron මේ වගේ USDT ගොඩක් තියෙනවා ඕන එකකට සෙලෙක්ට් කරන්න පුළුවන්. මම Bitcoin මේ සෙලෙක්ට් කරනවා. මේකේ amount එක දානවා. මට amount එක තියෙනවා 21,185ක්. 21,185ක් තියෙනවා. මං 21,185ම දානවා. දාලා PaySet Pay address එක දානවා. මෙන්න මේක තමයි මගේ PaySet Pay address එක. ඒක දාලා මම withdraw කියලා ගහනවා. මෙන්න බලන්න සක්සස්ෆුල් වුණා. මේ විදිහට ඔයාටත් PaySet Pay account එකක් ඕපන් කරගන්න වෙනවා. එහෙම නැත්නම් Binance account එකක් ඕපන් කරගන්න වෙනවා. එහෙමත් නැත්නම් මොකක් හරි මේකට සපෝට් කරන වොලට් එකක් ඕපන් කරගෙන තමයි ඔයාටත් ගන්න වෙන්නේ. ඔයාට මම පෙන්නන්නම් මේ මෝ ගියාට පස්සේ තියෙනවා withdrawal history. මම මීට කලින් ඔයාට ගත්තු මෙන්න බලන්න මේ දැන් අද මම දැන් ගත්තු එක මේ තියෙන්නේ. ඊට කලින් අරන් තියෙනවා 4380ක් අරන් තියෙනවා ඒත් පේසෙට් පේ එකට. මේ බලන්න මේ පේඩ් කියලා තියෙන දැම්මම ඇවිල්ලා ටක් ගාලා ගන්න පුළුවන්. කොයින්ස් 2000ක් ගත්තනම් ඔයාට ටක් ගාලා මේක විඩ්‍රෝ කරන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ඔයත් try කරලා බලන්න. නිකන් ඉන්න වෙලාවට ඔයා ගේම් ගහනකොට සල්ලි කීයක්වත් හම්බ වෙන්නේ නෑ. නමුත් මේ වගේ ඒ ගේම් ගහන වෙලාවේ මේ වගේ එකක් දෙකක් ක්ලික් කරලා දැම්මනම් ටික දවසකින් ඔයාටත් මුදල් කීයක් හරි හම්බ වෙන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබට ජය.